ඒ ඕදි පටන් වෙන වෙලාවල නඩ ශ්‍රී ලංකාවල අවන් දන්නේ නලින් මෙහා ඉන්දියා. ඔව්. අමන නලිමිර නෑ තේරිලා. නෑ තේරි අමන. අවන තම්බි වල ශ්‍රී ලංකාවල ක්‍රෙස්ට් අජ්ජිකලා අනිපිනාවල. බාකෝඩ සෙද්දී. ඔව්. சரி எனக்கு நான் அடுத்த என்னது அந்த பிரியா மக்கள் சேர்ந்து ஃப்ரீயா அனுப்பி விட்டாங்க. இங்க நிகோலையா? நிக்ககொல்ல இல்ல போல பெரிய இங்க இது அது கொடுத்து வச்சுக்கணுமே. ஸ்ரீலங்கா ஃபெஸ்ட் இங்க வர போய் தான் அம்மா தெரிஞ்சாங்க. விளையாட தெரியாவ? பெருசா வாரல வெளியே விளையாட மட்டும் போவான். விளையாடு அண்ணன் வண்டி. இப்ப போறது. இப்ப தொழில் வந்துட்டேன் ஒண்ணு போயலாம். බොරුවටනේ මුන් තෙමෙන්නේ නේද? අර වෑන් එක අරගෙන ඇවිල්ලා තිබ්බනම් තෙමෙන්න ඕනේ නෑනේ. ඒක ටික ඩීසල් ටික වැඩි පිච්චෙයි කියලා එන්නේ නෑ. කවුද? කවුද ඉතින් උඹලා තමා. ඒ නේ වීල් එකෙන් තිබ්බා. ආ වීල් එකක් තියෙනවනේ. දැන් තව ටිකක් කල් යනකොට කොහොම හරි නෝනාට කාර් එකක් අරන් දෙයි. අර ඉස්කෝලේ යන්න එන්නේ නැත්තම්. එතකොට වාහන ජාති හතරම තියෙනවා. ඔක්කොම විකුණනවා දැන්. අපි නැති කාලේ අපි විකුණලා තමයි මැරෙන්නේ. ළමයින්ට කියලා තියන්නේ නැහැ කිසි දෙයක්. ඇයි ඒ? ළමයි එයාලා හම්බ කරලා එයා ගන්න ඕනේ. අපි ඒ එහෙම බෑනේ. අපි ඔක්කොම කාලා බීලා තමයි අපි මැරෙන්නේ. අයි දෙයියෝ කොහොම තියෙයිද දන්නේ නෑ. වැඩක් නෑ නේ. අපි හම්බ කරලා අපි ගන්න ඕනේ නේ. බර දැනෙන්න ඕනේ. අපි තියලා තිබ්බනම් වැඩක් නෑ. ළමයි හැදෙන්නේ නෑ. ගණන් ගන්න නෑ. කොහොමද දෙන්න එපා ගෑනු ළමයි දෙන්න ඉන්නේ. අපිත් ගත්තේ නෑනේ ගෑනු ළමයි කිසි දෙයක් ගත්තේ නෑනේ. තතයක්වත් ගත්තේ නෑ. අපිත් දෙන්නේ නෑ. දුන්න ඉල්ලන කට්ටියට දෙන්නෙත් නෑ. අයියත් එහෙමයි මමත් එහෙමයි. අපේ ෆැමිලි කට්ටියත් ඒ වගේ. එහෙම ගත්තොත් වෙඩින් එකට යන්නෙත් නෑ. සමහර කට්ටිය දැන් අඩුයි. ඉස්සර ගෙවල් දෙන්න ඕනයි, බයික් දෙන්න ඕනයි. ඔයාලගේ එකේ තියෙනවා නේ එහෙම. දේවද දෙන්න ඕනේ නේ. ඔව් බැඳලා දවස් දෙකෙන් ලොරියකට ෆුල් පටවගෙන යනවා. ඇඳ මැට්‍රස් අල්මාරි පුටු ෆෑන් වාහනක් දෙනවද? වාහන දෙනවද නෑ නේ? ඉල්ලුවොත් දෙන්න ඕනේ එහෙමද? ඉල්ලන්නේ නෑ කාමරේ වතු ටික හරි දෙන්නේ. ඔව් නේ. අපි කෙල්ලන්ට ගෙවල් දොරවල් දෙන්නේ නෑනේ. දෙන්නේ නෑ නේ. ඔයාලගේ එහෙම නෑනේ. ඔව්. කොල්ලෝ හිටියත්.